ආයුබෝවන් හැමෝටම. මේ එළියට ආවද පොඩ්ඩක් මේ කවරින් එකක් ගන්න එකත් බලන්නත් එක්ක විස්තර වගයක් කියන්න තියෙනවා. මේ දැන් අලුතෙන් අපිත් එක්ක එකතු වෙච්ච කට්ටිය දන්නේ නැහැනේ මේ අපේ ඩෙලිවරි මෙතඩ්ස් කොහොමද, අපෙන් බඩු ගන්නෙ කොහොමද, කජු කොහොමද ගෙදරටම ගෙන්න ගන්නෙ එහෙම කියලා. ඒ ටික පොඩ්ඩක් පැහැදිලි කරලා දෙන්න. එතකොට අපි මේ අපේ ඩෙලිවරි ඔප්ෂන් කීපයක් තියෙනවා. එකක් ඔයාලට ඔන්ලයින් බඩු ගන්න පුළුවන් අපෙන්. ඒකට ඩෙලිවරි චාර්ජ් එකක් නැහැ. ෆ්‍රී, ලංකාවේ ඕන තැනකට ෆ්‍රී ඩෙලිවර් කරනවා. WhatsApp message එකක් දාලා ඒකේ ප්‍රයිස් ලිස්ට් එක ගෙන්න ගන්න පුළුවන්. ඊට තව ඔප්ෂන් එකක් තියෙනවා. එතකොට ඒක සතියට එක දවසක් සෙනසුරාදා, සිකුරාදා සෙනසුරාදා මේ දවස්වල නම් කොළඹ තියෙනවා අපේ වාහනයක් දවස් දෙකක්. ඒකෙන් හෝල්සේල් බඩු ගන්න පුළුවන්. කලින් ඕඩර් එක ප්ලේස් කරලා දැන් හිතන්න කොට්ටාව කියලා, කොට්ටාව ආවට නම් එන්න පැයකට කලින් කෝල් කරනවා. එතකොට වාහනේ ගාවට ඇවිල්ලා මේ කලෙක්ට් කරගන්න පුළුවන්. හැම මාසෙකට හත දවස් හතරක් අපි කොළඹ ඒරියා ගෙනවා. දැන් එන්නේ කොළඹ මේ හලාවත කොළඹ පාර ඒ අවට කට්ටියට මාරවිල වෙන්න අප්පුව මීගමුව ඒ ඕන කෙනෙකුට කිසි ප්‍රශ්නයක් නැතුව වාහනෙන් බඩු ගන්න පුළුවන්. ඒක අනිත් ඔප්ෂන් එක. තුන්වෙනි එක තමයි හෝල්සේල් අපේ මේ බඩු ගන්න පුළුවන්. මෙහෙ හලාවත ආනමඩු පාරේ ස්ටෝල් එකක් තියෙනවා මේ හෝල්සේල් කරන ෆැක්ටරියට අමතරව ෆැක්ටරියට ඇවිල්ලත් ගන්න පුළුවන්, නැත්නම් මේන් රෝඩ් එකේ තියෙන මේ අවුට්ලට් එකට ඇවිල්ලත් ගන්න පුළුවන්. එහෙම ඇවිල්ලා ගන්නත් පුළුවන්. එතකොට ඒ විදිහට ගන්න පුළුවන්. අර ප්‍රධාන එකෙන් තමයි කියන්නේ අර පළවෙනි මං කිව්ව ඩෙලිවරි ෆ්‍රී ඔප්ෂන් එකෙන් ගෙන්න ගන්නවා නම් ලංකාවේ ඕන තැනකට රුපියල් 750ක් වගේ වෙද්දි හෝල්සේල් ප්‍රයිස් එකටම බඩු ගෙදරටම ගෙන්න ගන්නත් පුළුවන්. දැන් ඔය බණ්ඩ කොහෙද මේ බණ්ඩාරවෙල මොනරාගල දිහා ඈත කට්ටිය, අම්පාර දිහා ඈත කට්ටියත් ගෙන්න ගන්නවා. ඒ විදිහට රුපියල් 750යි චාර්ජ් වෙන්නේ හෝල්සේල් ගෙන්න ගද්දි. ඒ ඔප්ෂන් තුන මතක් කරන්න ඕනේ. අනික තමයි ස්ටෝල් එකක් තියෙනවා අපේ හැම සිකුරාදාම මාසෙකට දෙපාරක්, සෝරි දෙපාරක් HNB head office එකේ. එතනට ගිහිල්ලා ගන්න පුළුවන් සිකුරාදා මාසෙක. ඒකද අපි කෝල් කරලා කවද්ද තියෙන කියලා දැනගෙන එහෙම ගන්නත් පුළුවන්. විශේෂම දේ තමයි මේ සතියේ ඉරිදා සමුදා දෙක මේ BOC මිතුරු පොළක් තියෙනවා කුරුණෑගල මේ දඹුලු පාරේ අර ග්‍රවුන්ඩ් එකේ දකුණු පැත්තේ තියෙන. එතනට ඔයාලා ඒ කිට්ටුව ඉන්නවා නම් අපි මේ කැෂු ගන්න අවස්ථාවක් තියෙනවා නම් එතනට ඇවිල්ලා ගන්නත් පුළුවන්. ඒ විස්තර ටික තමයි මතක් කරන්න හිතුවේ. ඒ කියන්නේ මං හැමදාම මේ ටික කියනවා මේ අලුතෙන් අපිත් එක්ක සම්බන්ධ වෙච්ච කට්ටිය අපේ විස්තර මේ කැෂු ගන්නේ කොහොමද කියලා අහනවනේ. ඒ අහන කට්ටියට ඒක තමයි මම මේ කිව්වේ. රයිට්, thank you එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.